സുരേൻ രാഘവൻ മാതാട്. බොහොම ස්තුතියි මා මේ වැඩසටහනට සහභාගී කරගත්තට. එක්තරා විදිහක සහෘද බලපෑමක් මත තමයි මට එන්න සිදු වුණේ. සහ දෙවනුව ඔබ තුමන්ලා දෙවතාවක් හෝ තුන්වතාවක් දැන් බෞද්ධිස්මයක් ලබා දුත්තා දුන්නා මට මාත් දේශපාලඥයෙක් කියලා. ඉතින් මම ඇකඩමියාවෙන් දේශපාලනයට අද මම හිතන්නේ මේ මැදිරියේදී බෞද්ධිස්මය ලබනවා එක් උදා විදිහකට. තුන්වෙනි කාරණේ මම හිතන්නේ මම සතුටු වුණා මේ සහභාගී වන්නට හඳුනටි සහෝදරයා එප්ලිවි දේශපාලනය වෘත්ති විස්සක්තර ඉදපු කෙනෙක් ඊටත් වැඩි කාලයක් මම හිතන්නේ ඊට පස්සේ පාටලි චම්පක ඇමතුමා ප්‍රබල ඇමතිකම් කරපු අසිපත කාලයේ සිට පෙරදෙන ශිෂ්‍ය ව්‍යාපාරයේ සිට අද දක්වා ව්‍යාපාරයේ ඉන්න කෙනෙක් සමග සාකච්ඡා කරන්න පුළුවන් වීම ඒ වගේම මේ එන්න හිටියේ මම හිතන්නේ වෙන ඇමති කෙනෙක් නමුත් මෙතුමා ඇවිත් ඉන්න නිසාත් ඒ නිසා මම මේ මගේ පසුව නිසා කැමති කියන්නට මේ සාකච්ඡාව එක්තරා විදිහක මාදලියක් සහ මොඩලයක් වෙනවාට තමයි මගේ ප්‍රාර්ථනාව තිබෙන්නේ මන්දයත් මාධ්‍ය විසින් මේ මොහොතේදී දේශපාලන කතිකාව යනුව වෙනුවට දේශපාලන රසඥතාවය හා රසස්වාදය ලබා දෙන සංස්කෘතියක් බිහි වෙලා තිබෙනවා. ඒ නිසා මම මේ වගේ වැඩසටහනකට එන්නට බොහොම අකමැතිව තිබුණු කාලයක් මේක. මන්දයත් බුද්ධිය වෙනුවට හැඟීම් බර කරන අන්න අරයට හොඳටම දුන්න නේද අද කියන සංස්කෘතිය බිහි වුණු නිසා ඒ සංස්කෘතියෙන් ඔබට යන්නට සහ ඒ සංස්කෘතියෙන් ගැඹුරට යන්නට පුළුවන් සාකච්ඡා දායකත්වයට දෙන්න පුළුවන් කණ්ඩායමක් හිටපු නිසා මම කැමති වුණා මේකට. මගේ ප්‍රාර්ථනය මේ බලාපොරොත්තු වනම් අපි මේ වැඩසටහන අවසානයේදී එවැනිව වැඩසටහන් සංස්කෘතික ආරම්භ පියවර හැටියට තබමු කියලා. ඒ නිසා කුලල් කා ගැනීම කෙසේ වෙතත් අපි දේශපාලනයේදී විය යුතු දායකත්වය ප්‍රතිපත්තිමය දායකත්වය හා බුද්ධිමය වශයෙන් තීරණ ගැනීමට ඡන්දදායකයාට හා මෙරටේ පුරවැසියන්ට තියෙන අවශ්‍යතාවය අවකාශය තව පුළුල් කරන්න. අනික මේ තුන්දෙනාම මම හිතන්නේ මේක හතරවෙනි කාරණේ මේ තුන්දෙනාම අපේක්ෂකයන්. ඔවුන්ට ඡන්දයක් තවත් වැඩියෙන් ලැබිය යුතුයි මම සුවපතනවා තුන්දෙනාටම ජයග්‍රහණය ලැබෙයි කියලා. ඒ නිසා මේ වැඩසටහන ඇතම් වෙලාවට එයාගේ මනාපයේ තවත් නැත්තම් මේ ප්‍රචාර කටයුතු වල තව කොටසක් වෙන්න පුළුවන්. මා සම්බන්ධයෙන් නම් මම මෙතෙන්ට ආවේ ප්‍රතිපත්තිමය වශයෙන් දායක වීමක් ලබා දෙන්නට. ඉතින් පළවෙනිම අපි කිය යුතුයි මේ ඡන්දය මොකද ඇයි වැදගත් වෙන්නේ කියන එක. මේ ඡන්දය වැදගත් වෙන්නේ 2019 දී සිදු වුණු යම් හෝ මහා වෙනසක් නිසා. මා හිතනවා පශ්චාත් නිදහස් ශ්‍රී ලංකාව තුළ පළමුවර වතාවට සිංහල බහුතරයක දේශපාලන චින්තනය විද්‍යාමාන වුණු අවස්ථාවක් තමයි 2019 නොවැම්බර් මාසේ 16 වෙනිදා. මේකට හේතු වුණේ අපි කියනවා වීක් ස්ටේට්ස් කියලා. දුර්වල රාජ්‍යන්වල ස්ට්‍රොංග්මන් පොලිටික්ස් ඉංග්‍රීසියෙන් කියන්නේ. දුර්වල රාජ්‍යන් තුළ ප්‍රබල චරිත තිබෙන පුද්ගලයන්ගේ නායකත්වයෙන් යුතු ආණ්ඩු ඇතිවීම තමයි තියෙන ට්‍රෙන්ඩ් එක. එහෙම නැත්නම් ඒක තමයි යථාර්ථය. දැන් ඕක සිදු වුණා රුසියාවේ සිදු වුණා, ඕක සිදු වුණා ජපානයේ අබේ අගමැතිවරයාගේ පැමිණීමෙන්, පස්සේ මෝඩි අගමැතිවරයාගේ පැමිණීමෙන් ඕක සිදු වුණා, පස්සේ අපි දැක්කා ට්‍රම්ප්ගේ ඉතා විශාල ජයග්‍රහණය කොහොමද එක සිදු වුණේ කියලා. මේකට මේ සහසම්බන්ධය තිබෙනවා. රාජ්‍යයන් දුර්වලයි, එහෙම නැත්නම් ඇත්තටම දුර්වල නොවුණත් ඒ පුරවැසියන්ට හිතෙනවා නම් තමන්ගේ තමන් ජීවිතන රාජ්‍ය දුර්වලයි යන්න ඔවුන් ස්ට්‍රොංග්මන් බලගත්තු පුද්ගලයන් පක්ෂයකට නායකත්වය දෙන ආණ්ඩුවක් පිහිටුවා ගැනීම සාධාරණ දෙයක් සාමාන්‍ය දෙයක් බවට පත් වෙනවා. මෙන්න මේ නොවැම්බර් මාසයේ සිදුවෙච්ච කතිකාවේ දෙවැනි කොටස තමයි දැන් මේ සිදුවෙමින් පවතින්නේ. ඒ නිසා සෛද්ධාන්තිකවත් ව්‍යවහාරිකවත් මේ මැතිවරණය අවශ්‍ය වන්නේ අර ප්‍රකාශිත වුණු සිංහල ජන විඥානයේ තිබෙන අභිලාෂය සිදුවෙනවාද නැද්ද කියන එක තමයි මේ මොහොතේදී වැදගත් වෙන්නේ. මම හිතනවා අගෝස්තු 5 වෙනිදා ඒකට අපි පිළිතුරු දුන්නේ නැත්තම් වෙන්නේ නැවතත් මේ අවකාශය තවත් පුළුල් වී පැතිර යන තත්ත්වයක් තියෙනවා. හරි. කොහොමද සිතුවේ ඔබතුමාට?